අද මේ මාධ්‍ය හමුවට සහභාගී වෙනවා 43 සේනාංකේ නායක හිටපු අමාත්‍ය පාර්ලිමේන්තු මන්ත්‍රී පාර්ලි චම්පික රණවක මහතා. ඒ වගේම අපේ සංවිධානයේ නීති ලේකම් සිරාල් ලක්තිලක මහතා සහ සංවිධානයේ සභාපති හැටියට මම කරු පරණවිතාන. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන ප්‍රධාන කාරණේ තමයි ජනාධිපතිවරයාගේ ඉල්ලා සීමත් එක්කම රටත් ජනතාවත් හමුවේ මතුවලා තියෙන අලුත් අභියෝග පිළිබඳව. ඒ කියන්නේ අදහස් කීපයක් ඉදිරිපත් කරන්න අපි බලාපොරොත්තු වෙන්නේ. මාස ගණනාවක් තිස්සේ මේ රටේ ජනතාව පාරට බහැලා වීදි බහැලා කරපු විශාල අරගලයක සැලකිය යුතු ජයග්‍රහණයක් ලොකු ජයග්‍රහණයක් ලැබිලා තිබෙනවා. ඒ අරගලේ ප්‍රධාන සටන් පාඨය වුණේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා ධූරය අතහැර යා යුතුයි අස්විය යුතුයි කියන කාරණේ. ඒක දැන් සිද්ධ වෙලා තිබෙනවා. එතකොට මේ අරගලය ලේසි පහසු එකක් උනේ නැහැ. විශාල පිරිස් මේකට සහභාගී වුණා. සමහර අයගේ ජීවිත අහිමි වුණා. සමහර අය වද බන්ධනවලට ලක් වුණා. බන්ධනාගාරගත වුණා. රිමාන්ඩ් බන්ධනාගාරගත වුණා. නඩුහබ වලට පැටළුණා. ආබාධිත වුණා. සමහර අයගේ රැකියාවල් නැති වුණා. විශාල වද වේදනා විඳිමින් දුක්ඛම් කටළු විඳිමින් නමුත් ඊ타මාත්ම අප්‍රතිහත ධෛර්යයෙන් යුතුව තමයි ඒ ජනතා සටන ඉස්සරහට ගියේ. ඒ ජනතා සටනට ඒ සටනේ සටන්කරුවෝ වගේම එයට නන් අයුරින් ආධාර උපකාර කරපු ආශිර්වාද කරපු විශාල පිරිසක් හිටියා. මේ රටේ විතරක් නෙවෙයි ලෝකේ පුරාමත් ලංකාව ගැන උනන්දු ශ්‍රී ලාංකික ප්‍රජාව විගමනික ප්‍රජාව ඒ සටන් වලට එකතු වෙලා හිටියා. එහෙම ගත්තාම පස්සේ විශාල පළල් අර්ථයේ මහජන සටන. ඒ මහජන සටනේ ඒ දායක වූ සියලු දෙනාටම සංවිධානයක් හැටියට අපේ ආදරය ගෞරවය ස්තුතිය අපි පුද කරන්නට මේක අවස්ථාවක් කරගන්නවා. ඒ වගේම අපි කියන්න කැමති මේ සටනට විවිධ දේශපාලන අදහස් දරන අය එකතු වුණා. දේශපාලන පක්ෂ එකතු වුණා. දේශපාලන කණ්ඩායම් එකතු වුණා. පාක්ෂික අය එකතු වුණා. නිර්පාක්ෂික අය එකතු වුණා. ආගමික අය එකතු වුණා. නිරාගමික අය එකතු වුණා. විශාල ඒකරාශී වීමක් සිද්ධ වුණා. මෙසේ විවිධ මත තිබුණත් විවිධ දේශපාලන අදහස් දරුවත් දේශපාලන අදහස් නොතිබුණත් මෙහෙම එන්නට බලපාපු එක සාධකයක් තියෙනවා. මහජනයා මෙසේ පාරට බැස්සුවේ ඒ ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ ආණ්ඩුවම තමයි. ඒ ආණ්ඩුව කරගෙන ගිය වැරදි ප්‍රතිපත්ති නිසා අපි වගොඩක් අපි මෙතන කතා කරන්න ඕනේ මේ රටේ ජන දුක වැඩි වුණා. මිනිස්සුන්ගේ ආර්ථිකය කඩාගෙන වැටුණා. ජීවන මාර්ග කඩාගෙන වැටුණා. පෝලිං හැදුනා. පෝලිං වල මිනිස්සු ඇදගෙන වැටුණා. මිනිසුන්ට අපේක්ෂා බංගත්වය ඇතුණා. ආදායම් නැති වෙලා හිටියා. කුසගින්න වැඩි වුණා. අද රුපියල් 10ට ගන්න භාණ්ඩේ හෙට රුපියල් 20 වෙන තත්ත්වයක් තිබෙන්නේ. ඒක ඉවර වෙලා නැහැ තවමත්. මෙන්න මේ නොනවත්ව අකණ්ඩව ආපු හෙන පහරක් වගේ හැමදාම දිනෙන් දින වදින මේ ජන පීඩාව ආණ්ඩුවෙන් එළෙන පීඩාවට එරෙහිවයි මිනිස්සු පාරට බැස්සේ. පැය 14ක පැය 14ක් ලයිට් කපනකොට මිනිස්සු මිරිහාන වැටලුවා. එහෙම පටන් ගත්ත මේ අරගලය ඉදිරියට ඇවිල්ලා මේක මිනිස්සු පාරට ඇදලා දැම්මේ ආණ්ඩුවම තමයි. එම නිසා ඒ කාරණේ ගැන මම හිතන්නේ මේ සමාජයත් ලොකුවට සිතන්නට අවශ්‍යයි. මේ ජන පීඩාව මෙහෙම දිගින් දිගටම යද්දී මේවට කිසිම විසඳුමක් හොයන්නේ නැතුව අර ප්‍රංශයේ බොර්බන් රාජ්‍ය වංශයේ ලුයි රජවරුන්ගේ රජමාලිගාවේ උඹලා පාන්න නැත්තම් කේක් කාපල්ලා කියන වගේ විශාල මේ කිසිම සහකම්පනයක් නැතුව ඒ ජාවාරම් කරමින් මේ පාලන තන්ත්‍රය දූෂිත රාජාණ්ඩුවක් හැටියට වැජබෙන්නට ගියා. ඒ తත්වය තමයි මේ ජනතාව ජන බලයෙන් පෙරලලා දැම්මේ. ඒක ලංකා ඉතිහාසයේ සිද්ධ වුණු තාමත්ම අසිරිමත්ම ලංකා ඉතිහාසයේ කවදාවත් සිද්ධ වෙච්චි නොවුණු ආකාරයේ ජනතා නැගිටීම. ඒ ජනතා නැගිටීමේ තව විශේෂ ලක්ෂණයක් තමයි ඒක උපරිම ආකාරයට නිර්පචණ්ඩ ලක්ෂණ ඒකේ ගැබ් වෙලා තිබුණා. ඒක අවිහිංසාවාදී එකක්. එහි ඒ ප්‍රචණ්ඩත්වයට ඇදලා දැම්ම නම් ඇදලා දැම්මේ ඒත් අර මැයින් හැම වෙනිදා
අර අර්ලියගහ මන්දිරයෙන් රාජපක්ෂලා එකට එල්ල කරු ප්‍රහාරය සමග තමයි එක ප්‍රචණ්ඩ මාවතකට හැරුණේ. නමුත් ඒ අරගලය විශාල වශයෙන් නිර්ප්‍රචණ්ඩ අරගලයක් කියලා අපිට කියන්න පුළුවන්. එහෙම ගත්තාම පස්සේ ඒකට සහභාගී වුණු තරුණ ප්‍රජාව ඇතුළු සියලු දෙනාටම ඒකේ ගෞරව විශාල ගෞරවයක් හිමි වෙනවා. නමුත් අපිට තව කාරණයක් අවධාරණය කරන්න තියෙනවා. එක සටන් පාටයක් දිනුවට එක රාජපක්ෂ කෙනෙක් ගෙදර ගියාට මේ අරගලයට හේතු වෙච්ච ඒ ජන පීඩාව අවසන් වෙලා නැහැ. දැන් මේ සතියේ මතුවලා තියෙන ප්‍රධාන කාරණාව තමයි මේ මාසේ අන්තිමට රාජ්‍ය සේවකයන්ට පඩි ගෙවන්නේ කොහොමද කියලා. රාජ්‍ය සේවකයන් ලක්ෂ 15කට විතර පඩි ගෙවන්නේ කොහොමද කියන ප්‍රශ්නේ භාණ්ඩාගාරයට ඇවිල්ලා තිබෙනවා. ටෙල් පෝලිං ඉවරයක් නැහැ. ඒක එන්නෙන් වැඩි වෙනවා. ගෑස් පෝලිං ගෑස් හම්බ වෙනවා කියලා අපි දන්නේ නැහැ කොහොමද ඒක වෙන්නේ කියලා වෙලා. පාසල් වැහිලා. විශ්වවිද්‍යාල වැහිලා. බඩු මිල එන්නෙන් වැඩි වෙනවා. ගිය සතියේ අර නිකන් වගේ මිනිස්සු ගත්ත කොස් කිලෝග්‍රෑම් එකක් රුපියල් 200ක් විතර වෙනවා දැන්. එහෙම හැම භාණ්ඩයක්ම එන්න මිල වැඩි වෙලා යනවා. සාමාන්‍ය මේ රටේ ජනතාවගේ සාමාන්‍ය ආදායම මාසෙකට රුපියල් 30000ක් 50000ක් විතර වෙනවා සාමාන්‍ය මිනිස්සෙක්ගේ ආදායමක්. දල වශයෙන් ගත්තාම පස්සේ. ඒ ආදායමේ මිනිස්සුන්ට ජීවත් වෙන්න බෑ තනියෙන්වත්. ඒ වගේ ආර්ථික අගාධයකට ඇද වැටෙමින් යනවා. අරගලයේ දේශපාලන සටන් පාටයක් දිනුවට ඒ අරගලයෙන් එල්ල කරු මහජන පීඩාව එහෙමම ඉතුරු වෙලා තිබෙනවා හැම පැත්තකින්ම. එහෙමනම් එයට අපිට රටක් හැටියට මුහුණ දෙන්න වෙනවා. රටක් හැටියට මුහුණ දීමේදී ඊටාම පැහැදිලිව අපිට කියන්න වෙනවා මාස 3ක 4ක අරගලයකින් ඒ දුෂ්ට පාලකයෝ එළවලා දැම්මට ඒ අය විනාශ කරපු රට මාස 3-4කින් 5කින් ගොඩනගන්න බෑ කියන එක අපි කවුරුත් මේවා ගැන උනන්දු නැහැ දන්න කාරණාවක්. ඒකට කාලයක් ගත වෙයි. සමහරට අවුරුදු 3ක් 4ක් 5ක් නැත්නම් 10ක් 15ක් වුණත් ගත වෙන්න පුළුවන් වෙයි. නැවත අපේ රට යථා තත්ත්වයට පත් කරන්න. ඒ සඳහා පැහැදිලිවම අපි සමාජයක් හැටියට දැන් හිතන්න ඕනි අන්තර්කාලීන වැඩපිළිවෙලක් ගැන අපි හිතන්න ඕනි. ඒ වගේම දිගු කාලීන වැඩපිළිවෙලක් ගැන හිතන්න ඕනි. ඒ දිගු කාලීන වැඩසටහනක් ගැන අපිට හිතන්න පුළුවන් වෙන්නේ යලි සුදුසු වේලාවක මහමැතිවරණයක් පවත්වලා ඒ මහජන වරමකින් අලුත් ආණ්ඩුවක් පිහිටවල තමයි ඒ වගේ දිගු කාලීන වැඩපිළිවෙලකට යන්න පුළුවන් වෙන්නේ. මහමැතිවරණයක් පවත්වන තුරු අපිට සිද්ධ වෙනවා අන්තර්කාලීන වැඩසටහනකට යන්න. මේ අරගලයේ ආරම්භ වෙන කාලෙදිම අපේ සංවිධානය බඳු අන්තර්කාලීන වැඩසටහනක් ගැන අපි යෝජනා ඉදිරිපත් කළා. අපි මේවා ඉදිරිපත් කරනකොට සමහර අය අපිට ඒවා hina වුණා. මේ අරගලයට විරුද්ධ දෙයක් තමයි මේ කියන්නේ කියලා අපිට අපහාස උපහාස කළා. නමුත් අද වෙනකොට වැඩි දෙනෙක් ඒ අදහස ඉදිරිපත් කරනවා. අපේ යෝජනාවල තිබුණේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා ධූරය අත්හැර යා යුතුයි කියන එක. ඒක දැන් සිද්ධ වෙලා තිබෙනවා. අපි මොනම විදිහකටවත් පාර්ලිමේන්තුව අපි අව탁සේරු කළේ නැහැ. පාර්ලිමේන්තුව ගිනි තියන්න කිව්වේ නැහැ. 225ට අයින් වෙන්න කියලා කිව්වේ නැහැ. අපි කිව්වේ මේ අරගලයේදී රට බේරා ගැනීම සම්බන්ධයෙන් දේශපාලනඥයින් සම්බන්ධයෙන් මොන විවේචනයේ තිබුණත් පාර්ලිමේන්තුවට වැඩ කොටසක් කරන්න තියෙනවා කියලා. ඒ අනුව ගත්තට පස්සේ අපි මේ යෝජනාව ඉදිරිපත් කරනවා. වහාම පාර්ලිමේන්තුව කැඳවන්න පාර්ලිමේන්තුවෙන් අන්තර්කාලීන ආණ්ඩුවක් හදන්නට අවශ්‍යයි. අන්තර්කාලීන කැබිනට් මණ්ඩලයක් පත් කර ගන්නට අවශ්‍යයි. දැන් නව ජනාධිපතිවරයෙක් පත් කර ගන්න තියෙනවා. අලුත් ජනාධිපතිවරයෙක් පත් කර ගන්න අවශ්‍ය වෙලා තිබෙනවා. ඒ වගේම තමයි 22 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය ගැන කතා කළා. ඒක දැන් අලුත් තත්වයක් යටතේ නැවත අපි ඒක යලි සකස් කරලා ඉදිරිපත් කරන්නට අවශ්‍යයි. අර දීර්ඝ කාලීන රට ගොඩනැගීමේ වැඩපිළිවෙලකට යන තාක් දුරට කෙටි කාලීනව පොදු අවම වැඩපිළිවෙලකට අපි යා යුතුව තිබෙනවා. රටේ තිබෙන බලතරංගය මේ බලතරංගය తాවකාලිකව නවත්තලා එක්සත් වෙන ක්‍රියාදාමයකට රටේ පාර්ලිමේන්තුව ඒකරාශී විය යුතුයි. ඔන්නව තමයි අපි අපේ සංවිධානයේට අපි ඉදිරිපත් කරන්නේ. ඉතින් මේකෙදි මම මුලින්ම ආරාධනා කරන්න කැමති මෙන්න මේ අන්තර්කාලීන වැඩපිළිවෙල. ජනාධිපතිවරයා කොහොම වෙන්න ඕනිද? පාර්ලිමේන්තුව කොහොම වෙන්න ඕනිද? ව්‍යවස්ථා සංශෝධනය කොහොම වෙන්න ඕනිද? ඒ වගේම තමයි පොදු ආර්ථික අවම වැඩපිළිවෙල කොහොම වෙන්න ඕනිද කියන එක සම්බන්ධයෙන් අපි පෞද්ගලික කාලේ මේ අරගලයේ ඇතුලේ ඉඳිමින්ම වර්ධනය කරපු අදහස් ටික
සංයුක්තව ප්‍රකාශ කරන්න කියලා පාඩලි චම්පික රණවක මැතිතුමාට ඒ වගේම ඉන් පස්සේ සිරාල් ලක්තිලක මැතිතුමා මේ ව්‍යවස්ථා සංශෝධනයේ අලුත් තත්ත්වය පිළිබඳව කොට පැහැදිලි කරයි. ඊට පස්සේ මාධ්‍යයට තිබෙන ප්‍රශ්න අපිට සාකච්ඡා කරන්න පුළුවන්. බොහොම ස්තුතියි. මේ වුණා සමහර අය වද බන්ධනවලට ලක් වුණා, බන්ධනාගාරගත වුණා, රිමාන්ඩ් බන්ධනාගාරගත වුණා, නඩුහබ වලට පැටළුණා, ආබාධිත වුණා, සමහර අයගේ රැකියාවල් නැති වුණා, විශාල වද වේදනා විඳිමින් දුක්ඛම් කටළු විඳිමින් නමුත් ඊ타මාත්ම අප්‍රතිහත ධෛර්යයෙන් යුතුව තමයි ඒ ජනතා සටන ඉස්සරහට ගියේ. ඒ ජනතා සටනට ඒ සටනේ සටන්කරුවෝ වගේම එයට නන් අයුරින් ආධාර උපකාර කරපු ආශිර්වාද කරපු විශාල පිරිසක් හිටියා. මේ රටේ විතරක් නෙවෙයි ලෝකේ පුරාමත් ලංකාව ගැන උනන්දු ශ්‍රී ලාංකික ප්‍රජාව විගමනික ප්‍රජාව ඒ සටන් වලට එකතු වෙලා හිටියා. එහෙම ගත්තාම පස්සේ විශාල පළල් අර්ථයේ මහජන සටන. ඒ මහජන සටනේ ඒ දායක වූ සියලු දෙනාටම සංවිධානයක් හැටියට අපේ ආදරය ගෞරවය ස්තුතිය අපි පොද කරන්නට මේක අවස්ථාවක් කරගන්නවා. ඒ වගේම අපි කියන්න කැමති මේ සටනට විවිධ දේශපාලන අදහස් දරන අය එකතු වුණා. දේශපාලන පක්ෂ එකතු වුණා, දේශපාලන කණ්ඩායම් එකතු වුණා, පාක්ෂික අය එකතු වුණා, නිර්පාක්ෂික අය එකතු වුණා, ආගමික අය එකතු වුණා, නිරාගමික අය එකතු වුණා. විශාල ඒකරාශී වීමක් සිද්ධ වුණා. මෙසේ විවිධ මත තිබුණත්, විවිධ දේශපාලන අදහස් දරුවත්, දේශපාලන අදහස් නොතිබුණත් මෙහෙම එන්නට බලපාපු එක සාධකයක් තියෙනවා. මහජනයා මෙසේ පාරට බැස්සුවේ ඒ ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ ආණ්ඩුවම තමයි. ඒ ආණ්ඩුව කරගෙන ගිය වැරදි ප්‍රතිපත්ති නිසා අපි වගොඩක් අපි මෙතන කතා කරන්න ඕනේ මේ රටේ ජන දුක වැඩි වුණා. මිනිස්සුන්ගේ ආර්ථිකය කඩාගෙන වැටුණා, ජීවන මාර්ග කඩාගෙන වැටුණා, පෝලිං හැදුනා, පෝලිං වල මිනිස්සු ඇදගෙන වැටුණා, මිනිස්සුන්ට අපේක්ෂා බංගත්වය ඇතුණා, ආදායම් නැති වෙලා හිටියා, කුසගින්න වැඩි වුණා. අද රුපියල් 10ට ගන්න භාණ්ඩේ හෙට රුපියල් 20 වෙන තත්ත්වයක් තිබෙන්නේ. ඒක ඉවර වෙලා නැහැ තවමත්. මෙන්න මේ නොනවත්ව අකණ්ඩව ආපු හෙන පහරක් වගේ හැමදාම දිනෙන් දින වදින මේ ජන පීඩාව ආණ්ඩුවෙන් එළෙන පීඩාවට එරෙහිවයි මිනිස්සු පාරට බැස්සේ. පැය 14ක් ලයිට් කපනකොට මිනිස්සු මිරිහාන වැටලුවා. එහෙම පටන් ගත්ත මේ අරගලය ඉදිරියට ඇවිල්ලා මේක මිනිස්සු පාරට ඇදලා දැම්මේ ආණ්ඩුවම තමයි. එම නිසා ඒ කාරණේ ගැන මම හිතන්නේ මේ සමාජයත් ලොකුවට සිතන්නට අවශ්‍යයි. මේ ජන පීඩාව මෙහෙම දිගින් දිගට මේ යද්දි මේවට කිසිම විසඳුමක් හොයන්නේ නැතුව අර ප්‍රංශයේ අර බොර්බන් රාජ්‍ය වංශයේ ලුයි රජවරුන්ගේ රජමාලිගාවේ උඹලා පාන්න නැත්තම් කේක් කාපල්ලා කියන වගේ විශාල මේ කිසිම සහකම්පනයක් නැතුව ඒ ජාවාරම් කරමින් මේ පාලන තන්ත්‍රය දූෂිත රාජාණ්ඩුවක් හැටියට වැජබෙන්නට ගියා. ඒ తත්වය තමයි මේ ජනතාව ජන බලයෙන් පෙරලලා දැම්මේ. ඒක ලංකාවේ ඉතිහාසයේ සිද්ධ වුණු තාමත්ම අසිරිමත්ම ලංකා ඉතිහාසයේ කවදාවත් සිද්ධ වෙච්චි නොවුණු ආකාරයේ ජනතා නැගිටීම. ඒ ජනතා නැගිටීමේ තව විශේෂ ලක්ෂණයක් තමයි ඒක උපරිම ආකාරයට නිර්පචණ්ඩ ලක්ෂණ ඒක ගැබ් වෙලා තිබුණා. ඒක අවිහිංසාවාදී එකක්. එහි ඒ ප්‍රචණ්ඩත්වයට ඇදලා දැම්මනම් ඇදලා දැම්මේ ඒත් අර මැයින් හැම වෙනිදා අර අර්ලියගහ මන්දිරයෙන් රාජපක්ෂලා එකට එල්ල කරපු ප්‍රහාරය සමග තමයි ඒක ප්‍රචණ්ඩ මාවතකට හැරුණේ. නමුත් ඒ අරගලය විශාල වශයෙන් නිර්පචණ්ඩ අරගලයක් කියලා අපිට කියන්න පුළුවන්. එහෙම ගත්තාම පස්සේ ඒකට සහභාගී වුණු තරුණ ප්‍රජාව ඇතුළු සියලු දෙනාටම ඒකේ ගෞරව විශාල ගෞරවයක් හිමි වෙනවා. නමුත් අපිට තව කාරණයක් අවධාරණය කරන්න තියෙනවා. එක සටන් පාටයක් දිනුවට එක රාජපක්ෂ කෙනෙක් ගෙදර ගියාට මේ අරගලයට හේතු වෙච්ච ඒ ජන පීඩාව අවසන් වෙලා නැහැ. දැන් මේ සතියේ මතුවලා තියෙන ප්‍රධාන කාරණාව තමයි මේ මාසේ අන්තිමට රාජ්‍ය සේවකයන්ට පඩි ගෙවන්නේ කොහොමද කියලා. රාජ්‍ය සේවකයන් ලක්ෂ 15කට විතර පඩි ගෙවන්නේ කොහොමද කියන ප්‍රශ්නේ භාණ්ඩාගාරයට ඇවිල්ලා තිබෙනවා. තෙල් පෝලිං ඉවරයක් නැහැ. ඒක එන්න වැඩි වෙනවා. ගෑස් පෝලිං ගෑස් හම්බ වෙනවා කියලා අපි දන්නේ නැහැ කොහොමද ඒක වෙන්නේ කියලා වෙලා. පාසල් වැහිලා. විශ්වවිද්‍යාල
වැහිලා. බඩු මිල එන්න වැඩි වෙනවා. ගිය සතියේ අර නිකන් වගේ මිනිස්සු ගත්ත කොස් දෙල් කොස් කිලෝග්‍රෑම් එකක් රුපියල් 200ක් විතර වෙනවා දැන්. එහෙම හැම භාණ්ඩයක්ම එන්න මිල වැඩි වෙලා යනවා. සාමාන්‍ය මේ රටේ ජනතාවගේ සාමාන්‍ය ආදායම මාසෙකට රුපියල් 30000ක් 50000ක් විතර වෙනවා සාමාන්‍ය මිනිස්සෙක්ගේ ආදායමක්. දල වශයෙන් ගත්තාම පස්සේ. ඒ ආදායමේ මිනිස්සුන්ට ජීවත් වෙන්න බෑ තනියෙන්වත්. ඒ වගේ ආර්ථික අගාධයකට ඇද වැටෙමින් යනවා. අරගලේ දේශපාලන සටන් පාටයක් දිනුවට ඒ අරගලෙන් එල්ල කරු මහජන පීඩාව එහෙමම ඉතුරු වෙලා තිබෙනවා හැම පැත්තකින්ම. එහෙමනම් එයට අපිට රටක් හැටියට මුහුණ දෙන්න වෙනවා. රටක් හැටියට මුහුණ දීමේදී ඊටාම පැහැදිලිව අපිට කියන්න වෙනවා මාස 3ක 4ක අරගලයකින් ඒ දුෂ්ට පාලකයෝ එළවලා දැම්මට ඒ අය විනාශ කරපු රට මාස 3-4කින් 5කින් ගොඩනගන්න බෑ කියන එක අපි කවුරුත් මේවා ගැන උනන්දු නැහැ දන්න කාරණාවක්. ඒකට කාලයක් ගත වෙයි. සමහරට අවුරුදු 3ක් 4ක් 5ක් නැත්නම් 10ක් 15ක් වුණත් ගත වෙන්න පුළුවන් වෙයි. නැවත අපේ රට යථා තත්ත්වයටපත් කරන්න. ඒ සඳහා පැහැදිලිවම අපි සමාජයක් හැටියට දැන් හිතන්න ඕනි අන්තර්කාලීන වැඩපිළිවෙලක් ගැන අපි හිතන්න ඕනි. ඒ වගේම දිගු කාලීන වැඩපිළිවෙලක් ගැන හිතන්න ඕනි. ඒ දිගු කාලීන වැඩසටහනක් ගැන අපිට හිතන්න පුළුවන් වෙන්නේ යලි සුදුසු වේලාවක මහමැතිවරණයක් පවත්වලා ඒ මහජන වරමකින් අලුත් ආණ්ඩුවක් පිහිටවල තමයි ඒ වගේ දිගු කාලීන වැඩපිළිවෙලකට යන්න පුළුවන් වෙන්නේ. මහමැතිවරණයක් පවත්වන තුරු අපිට සිද්ධ වෙනවා අන්තර්කාලීන වැඩසටහනකට යන්න. මේ අරගලයේ ආරම්භ වෙන කාලෙදිම අපේ සංවිධානය බඳු අන්තර්කාලීන වැඩසටහනක් ගැන අපි යෝජනා ඉදිරිපත් කළා. අපි මේවා ඉදිරිපත් කරනකොට සමහර අය අපිට ඒවා hina වුණා. මේ අරගලයට විරුද්ධ දෙයක් තමයි මේ කියන්නේ කියලා අපිට අපහාස උපහාස කළා. නමුත් අද වෙනකොට වැඩි දෙනෙක් ඒ අදහස ඉදිරිපත් කරනවා. අපේ යෝජනාවල තිබුණේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා ධූරය අත්හැරියා යුතුයි කියන එක. ඒක දැන් සිද්ධ වෙලා තිබෙනවා. අපි මොනම විදිහකටවත් පාර්ලිමේන්තුව අපි අව탁සේරු කළේ නැහැ. පාර්ලිමේන්තුව ගිනි තියන්න කිව්වේ නැහැ. 225ට අයින් වෙන්න කියලා කිව්වේ නැහැ. අපි කිව්වේ මේ අරගලයේදී රට බේරා ගැනීම සම්බන්ධයෙන් දේශපාලනඥයින් සම්බන්ධයෙන් මොන විවේචනයේ තිබුණත් පාර්ලිමේන්තුවට වැඩ කොටසක් කරන්න තියෙනවා කියලා. ඒ අනුව ගත්තට පස්සේ අපි මේ යෝජනාව ඉදිරිපත් කරනවා. වහාම පාර්ලිමේන්තුව කැඳවන්න පාර්ලිමේන්තුවෙන් අන්තර්කාලීන ආණ්ඩුවක් හදන්නට අවශ්‍යයි. අන්තර්කාලීන කැබිනට් මණ්ඩලයක් පත් කර ගන්නට අවශ්‍යයි. දැන් නව ජනාධිපතිවරයෙක් පත් කර ගන්න තියෙනවා. අලුත් ජනාධිපතිවරයෙක් පත් කර ගන්න අවශ්‍ය වෙලා තිබෙනවා. ඒ වගේම තමයි 22 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය ගැන කතා කළා. ඒක දැන් අලුත් තත්වයක් යටතේ නැවත අපි ඒක යලි සකස් කරලා ඉදිරිපත් කරන්නට අවශ්‍යයි. අර දීර්ඝ කාලීන රට ගොඩනැගීමේ වැඩපිළිවෙලකට යන තාක් දුරට කෙටි කාලීනව පොදු අවම වැඩපිළිවෙලකට අපි යා යුතුව තිබෙනවා. රටේ තිබෙන බලතරංගය මේ බලතරංගය తాවකාලිකව නවත්තලා එක්සත් වෙන ක්‍රියාදාමයකට රටේ පාර්ලිමේන්තුව ඒකරාශී විය යුතුයි. ඔන්නව තමයි අපි අපේ සංවිධානයේට අපි ඉදිරිපත් කරන්නේ. ඉතින් මේකෙදි මම මුලින්ම ආරාධනා කරන්න කැමති මෙන්න මේ අන්තර්කාලීන වැඩපිළිවෙල. ජනාධිපතිවරයා කොහොම වෙන්න ඕනිද? පාර්ලිමේන්තුව කොහොම වෙන්න ඕනිද? ව්‍යවස්ථා සංශෝධනය කොහොම වෙන්න ඕනිද? ඒ වගේම තමයි පොදු ආර්ථික අවම වැඩපිළිවෙල කොහොම වෙන්න ඕනිද කියන එක සම්බන්ධයෙන් අපි පෞද්ගලික කාලේ මේ අරගලයේ ඇතුලේ ඉඳිමින්ම වර්ධනය කරපු අදහස් ටික සංයුක්තව ප්‍රකාශ කරන්න කියලා පාර්ලි චම්පිකරණෝක මැතිතුමාට ඒ වගේම ඉන් පස්සේ සිරාල් ලක්තිලක මැතිතුමා මේ ව්‍යවස්ථා සංශෝධනයේ අලුත් තත්ත්වය පිළිබඳව කොට පැහැදිලි කරයි. ඊට පස්සේ මාධ්‍යයට තිබෙන ප්‍රශ්න අපිට සාකච්ඡා කරන්න පුළුවන්. බොහොම ස්තුතියි. සියලු දෙනාටම සුබ උදෑසන. අද සුවිශේෂී දවසක්. ඒක තමයි මේ රටේ ඉතිහාසයේ පළවෙනි වතාවට මුළු රටේම ජාත්‍යාගම් කුල ભેද වලින් තොරව ඒ වගේම ධනය ඇති නැති සමාජ පන්ති ભેද වලින් තොරව සමස්ත මහජනතාවක් ඉදිරිපත් වෙලා අවිහිංසාවාදී අරගලයකින් රටේ ප්‍රධානියව රාජ්‍ය නායකයව විදේශ රටකට පළවා හැරපු ඓතිහාසික අවස්ථාවක්. ඒ නිසා ඒ ඓතිහාසික අවස්ථාව උදා කර ගැනීම සඳහා අවිහිංසාවාදයට ප්‍රජාතන්ත්‍රවාදයට ගරු කරමින් ජීවිත කැප කරමින්
ශ්‍රමය ධනය කැප කරමින් අත්අඩංගුවට පත්වෙමින් ඒ වගේම රහස් පොලිසියේ ප්‍රශ්න කිරීම වලට ඒ වගේම පොලිසියේ බැටන් ප්‍රහාර කඳුළු ගෑස් වලට යට වෙමින් කටයුතු කළ ඒ සෑම මේ රටේ ශ්‍රී ලාංකික පුරවැසියන්ට අපගේ ගෞරවනීය ප්‍රණාමය මේ අවස්ථාවේ පිරිනමනවා. ඒ වගේම අනදෙන ඇතම් අය විශේෂයෙන්ම ආරක්ෂක ලේකම්වරයා පොලිස් ඇමතිවරයා වගේ අය කවර ආකාරයේ අනක් දුන්නත් සාමාන්‍ය මහජනතාවට වෙඩි තබලා මේ ප්‍රශ්නය ලේවලින් විසඳා ගැනීමට දරපු උත්සාහය පරාජය කරපු ආරක්ෂක හමුදාවල සමාජිකයන්ටත් පොලිසියේ නිලධාරී මහත්තුරුන්ටත් අපගේ ප්‍රණාමය පිරිනමනවා. ඒ වගේම අපි ඉල්ලා හිටිනවා ව්‍යවස්ථාවට පිටතින් මේ පාලකයා පළවා හරින ජනතාවට සිද්ධ වුණා. මොකද ඔහු ව්‍යවස්ථාව නොතකා තනි මතයට මේ රට බංකොලොත් කරලා පවුල් 55 ලක්ෂයක් පාරට දම්පු නිසා. නමුත් තවදුරටත් ව්‍යවස්ථාවට පිටතින් පාර්ලිමේන්තු වට කරමින් රජයේ කාර්යාල වට කරමින් අදාගතයේ ඇතැම් විට අධිකරණයත් වට කරමින් පාලකයන් නම් අපිමය ජනතාව නම් අපිමය කියලා ලදරු වලිප්පුකාරයෝ වගේ හැසිරෙන්න කිසිම කෙනෙකුට අයිතියක් නැහැ. ඒක නිසා දැන් ව්‍යවස්ථාවටත් ඒ අනිකුත් ක්‍රියාදාමයන්ටත් අවස්ථාව ලබා දිය යුතුයි. ඒ වගේම ව්‍යවස්ථාදායකයේ සිටින සියලු දෙනාමත් මේ අරගලයේ කළ කැපවීම පිළිබඳව සම්පූර්ණ අවධානයෙන් යුතුව වගවීමෙන් යුතුව මේ කටයුත්ත කළ යුතුයි කියන එක අපි අවධාරණය කරනවා. එතනදී පළවෙනි දේ ලබන 20 වෙනිදා හෝ ඊට ආසන්න දිනයකදී තීරණය වෙන පාර්ලිමේන්තුවේ රහසිගත ඡන්දයකින් ජනාධිපතිවරයා පත් කර ගැනීමේ තරඟය. මේක එක පක්ෂයක් පරාජය කළා තව පක්ෂයක් දිනන එක පුජ්‍යලයක් පරාජය කළා තව පුජ්‍යලයක් ජයග්‍රහණය කළා ජනාධිපති ධුරයට පත් වෙන ක්‍රියාවලියකට වඩා මේ රටේ අද පවතින මේ ආර්ථික අර්බුදයේ රටේ බංකොලොත් භාවයේ බැරෑරුම්කම තේරුම් අරගෙන ඒ වගේම සමස්ත මහජනතාවගේම අරගලයේ ස්වරූපයේ තේරුම් අරගෙන කටයුතු කරන කාගෙත් එකඟතාවයෙන් යුතු සම්මුතිවාදී නායකයෙක් මේ ජනාධිපති ධූරයට පත්විය යුතුයි කියලා අපි විශ්වාස කරනවා. ඔහු ඒ විශ්වාසය රකින්න නම් ඔහු ඒ පක්ෂ දේශපාලනයෙන් ඔබට ගමන් කරලා මේ ඊළඟ අවුරුදු දෙකමාරේ මේ රටේ රාජ්‍ය නායකයා හැටියට ප්‍රජාතාන්ත්‍රික සාමූහික සර්වපාක්ෂික ආණ්ඩුවක නායකත්වයේ දැරීමට Taman සුදුසුයි කියන ආකාරයට කටයුතු කළ යුතුමයි. ඒ සඳහා වෙච්ච මහජන සම්මුතියකට ඔහු පැමිණිය යුතුමයි කියන එක අපි අවධාරණය කරනවා. එහෙම නැතුව තමන්ගේ පක්ෂය, තමන්ගේ පිළ, තමන්ගේ පවුල දිනවන්න කටයුතු කළොත් මේ රට මීටත් වඩා භයානක අනතුරකට පත් වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා ඒ සම්බන්ධයෙන් වගකීමෙන් යුතුව පාර්ලිමේන්තුවේ മന്ത്രിවරු, පක්ෂ නායකින් හා අනික් අය කටයුතු කරයි කියලා අපි විශ්වාස කරනවා. විශේෂයෙන්ම ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ වැඩිම മന്ത്രി දුර ප්‍රමාණයක් ඉන්න කණ්ඩායම හැටියට දැන් ඒක විවිධ කණ්ඩායම් වලට ලිහිලා පෙරලිලා ගිහින් තියෙන්නේ. ඔවුන් තම අතීතය අමතක කරලා මේ රාජපක්ෂ මහත්වරුන්ගේ යුගය අමතක කරලා ඉදිරිය ගැන කල්පනා කරලා පෞල්වාදයෙන් ඒ වගේම පාදඩවාදයෙන් තොර දේශපාලන ගමනක් සඳහා පියවර ගන්නවා ඇතයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. විපක්ෂයේ කණ්ඩායමලුත් අපි බලාපොරොත්තු වෙනවා මෙතෙක්කල් හිසේ තබාගත් මතවාද වලින් ඔබට කල්පනා කරලා මේ මහජන අරගලය තේරුම් අරගෙන මේ අරගලයට අනාගතයේ ඕනම පාලකයෙකුට මුණ දෙන්න වෙන බවත් වටහා තබාගෙන කටයුතු කරයි කියලා. අරගල බිමිනුත් අපි බලාපොරොත්තු වෙනවා ජනතාව නම් අපි මේ කියලා කල්පනා කරලා නොඑක ආකාරයෙන් මේ ආරක්ෂක අංශවලට රටේ පාලනය තවත් දුෂ්කර කරන්නේ නැතුව මහ බැංකුව මූල්‍ය පද්ධතිය ඇතුළු රටේ ආර්ථිකය හසුරවන ආයතන වලට ඒ කටයුතු කර ගැනීමේ පහසුව ඇති කරන ආකාරයට ක්‍රියා කරන්නයි කියන එක බොහොම පැහැදිලිව අපි ප්‍රකාශ කරනවා. මේක විප්ලවයේ මොහොතක් නෙවෙයි. මේක අර ප්‍රංශ විප්ලවයේ අවස්ථාවේ රජවරු මරලා පාලනය ගත්තා වගේ ගිලටීනය ගෙනාපු අවස්ථාවක් නෙවෙයි. මේක සාර් පරවා හැරලා සෝවියට් සභාව පිහිටවපු මොහොත නෙවෙයි. මේක බ්‍රිතාන්‍යයේ රජු මරලා දාලා ඔලිවර් ක්‍රොම්වෙල් බලය ගත්ත මොහොත නෙවෙයි. ඒ ඔක්කොම සන්නද්ධ අරගල. මේක අවිහිංසාවාදී ජන අරගලයක්. ඒ අරගලයට උචිත ආකාරයට මේ පහුගිය කාලේ ලෝකේ පුරා සිදු වුණා වගේ සිදුවීමක්
මේ සිදුවීමට අපි බොහොම පැහැදිලිව වගකීමෙන් යුතුව මුහුණ දිය යුතු වෙනවා. එතෙන්දී අපි කලින් යෝජනා කරපු සර්වපාක්ෂික ආණ්ඩුව අපි නැවතත් අවධාරණය කරනවා. සියලුම දේශපාලන පක්ෂවල නායකින්ගෙන් සමන්විත අරගල භූමියේ සිටගෙන යම් ප්‍රබුද්ධ අදහස් ඉදිරිපත් කරපු වෘත්තීය සංවිධාන හා සමාජ ක්‍රියාකාරිකයන්ගේ අදහස්ත කැටි කරගන්න පුළුවන් විදිහේ මහජන සභාවක් ප්‍රතිපත්ති සභාවක් ඇති කරගත යුතුයි රාජ්‍ය ඉදිරියේ කරා යන්න. ඊළඟට පාර්ලිමේන්තුවේ මන්ත්‍රීලා 224 දෙනාම කතානායකවරයා හැරුණු විට අමාත්‍යාංශ වලට අනියුක්ත වෙලා ඒ අමාත්‍යාංශවල කාර්යභාරයන් ඉදිරියට ගෙන යාම පිළිබඳ වගවීමක් සහතික විය යුතුයි. 3 හා වැදගත්ම දේ අවම ප්‍රතිපත්ති මාලාවකට එකතු විය යුතුයි. මෙතෙන්දී බොහොම පැහැදිලිව කියන්න ඕනේ තවදුරටත් හැංගි හොරා යන්නේ නැතුව තමන්ගේ ප්‍රතිපත්තිය පිළිබඳ විවෘත භාවයකට පැමිණිය යුතුයි. මොකද සමහර අය අපි මූල්‍ය අරමුදලේ ක්‍රියාදාමයට විරුද්ධයි කියනවා. මූල්‍ය අරමුදලේ ක්‍රියාදාමයේ නොවි රට ඉදිරියට ගෙනියන ක්‍රියාදාමයේ පැහැදිලි කරන්නේ නැහැ. ඒ නිසා මූල්‍ය අරමුදල ඉදිරියට යනවද නැද්ද කියන එක පළමුව තීරණය කරන්න ඕනේ. ඒ සාකච්ඡා ඉදිරියට ගෙනියනවද නැද්ද කියන එක. ඉදිරියට ගෙනියනවා නම් ඒත් ප්‍රශ්නයක් තියෙනවා. ඒ ඉදිරියට ගෙන යන මාර්ගසිතියම කුමක්ද කියන එක. පළමුවෙන්ම තියෙනවා මාණ්ඩලික මට්ටමේ ගිවිසුමක් අත්සන් කර ගැනීම. ඒකට ආණ්ඩුව අසමත් වුණා පහුගිය ජූනි 30 වෙනිදා ඒක අත්සන් කරන්න තිබුණේ. ඒක කරගන්න ආණ්ඩුව අසමත් වුණා. ඉදිරියේ මේ මාර්ගසිතියම කරගෙන යනවා නම් බොහොම පැහැදිලිව ආර්ථිකයේ සම්බන්ධයෙන් රාජ්‍ය ආයතන සම්බන්ධයෙන් විශේෂයෙන්ම රාජ්‍ය මූල්‍ය සම්බන්ධයෙන් බරපතල පියවර ගණනාවක් ගත යුතුව තිබෙනවා. ඒවා නොවලහා රටට ප්‍රකාශ කරන්න ඕන හැංගි හොරා කරන්න පුළුවන් දේවල් නෙවෙයි, මර්ධනයෙන් කරන්න පුළුවන් දේවල් නෙවෙයි. ජනතාවගේ කැමැත්තෙන් සිදු කළ යුතු දේවල්. ඒ වගේම රාජ්‍ය ණය ප්‍රතිව්‍යුහගත කිරීම ගැන කතා කරන ඒ ප්‍රතිව්‍යුහගත කරන ආකාරය පිළිබඳ නිශ්චිත තත්වයන් ප්‍රකාශ කළ යුතු වෙනවා. විදේශ ණය දැන් ප්‍රතිව්‍යුහගත කරන්න තීරණය කළා තියෙනවා. දේශීය ණය වලට මොකද වෙන්නේ කියන එක ගැන නිශ්චිත අදහසක් ප්‍රකාශ කරන්න ඕනේ. එහෙම නැතුව ඒවා මග ඇරලා ඉදිරියට යන්න බෑ. ඒ නිසා මේ අවම වැඩපිළිවෙල කියන එක ඊටාම සංකීර්ණ ක්‍රියාදාමයක්. අපි බොහොම පැහැදිලිව කියනවා මේ අර්බුදයේ කලින්ම දැකලා අපි තමයි මුලින්ම 43 වෙනි සේනාංකය මෙවැනි වැඩපිළිවෙලක් කරුණු 5ක වැඩපිළිවෙලක් යෝජනා කළේ. අපි බොහොම පැහැදිලිව කියනවා ඒ වගේම තවත් ආර්ථික අතින් මේ ගැන කල්පනා කරපු අය ඇඩ්වොකාට් ආයතනය ඒ වගේම අවම වැඩපිළිවෙලක් යෝජනා කළා සාධාරණ සමාජයක් සඳහා වන ව්‍යාපාරේ. ඒ වගේම යම් වැඩපිළිවෙලක් ඉදිරිපත් කළා ප්‍රතිපත්තිමය ජාතික ජන බලවේගයෙන්. ඒ වගේ විවිධ කණ්ඩායම් ඉදිරිපත් කරපු වැඩපිළිවෙළවල් තියෙනවා. ඒ වැඩපිළිවෙළ පිළිබඳව දැන් පාර්ලිමේන්තුවේ සාකච්ඡාවකුත් ඇති වුණා. ඒවා මත පදනම් වෙලා ඒවා නොවන කරුණුත් තියෙන්න පුළුවන්. අපි යථාර්ථවාදී වැඩපිළිවෙලක් ඇති කරගත යුතුයි මේ ඉදිරි කාලයට. ඒ නිසා පළමුව මූල්‍ය අරමුදල ඉදිරියට යනවද නැද්ද තීරණය කරන්න ඕනේ. ඉදිරියට යනවනම් කවර ආකාරයේ ප්‍රතිසංස්කරණ වැඩපිළිවෙලක් රට තුල සිද්ධ වෙනවද කියන එක ගැන අවම වැඩසටහනක් එක තමයි අපිට කටයුතු කරන්න වෙන්නේ. ඉතින් ඒ වගේම ඊළඟට දේශපාලන වැඩපිළිවෙල යෝජනා වෙන්න ඕනේ. ඒ දේශපාලන වැඩපිළිවෙලේ විශේෂයෙන් මේ 22 වෙනි සංශෝධනයත් එක්ක සිදු කරන්න යන ඒ බරපතල දේශපාලන ප්‍රතිසංස්කරණය දැන් ගෝඨාභය රාජපක්ෂ මහත්තයා නැති නිසා දැන් විවෘතව මේ පිළිබඳව අපිට සාකච්ඡා කරලා එකඟතාවයට එන්න පුළුවන්. මොකද 22 වෙනි සංශෝධනයේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයා වෙනුවෙන්ම වූ පරිච්ඡේද කීපයක් තිබුණා. දැන් ඒවා ඉවත් කරලා කටයුතු කිරීමේ හැකියාව ලැබෙනවා. ඒ ගැන වැඩි විස්තර ශිරල් ලක්තිලක මහත්මයා පැහැදිලි කරයි. ඒ වගේම මහමැතිවරණයක් කරා යනවනම් විශේෂයෙන්ම මැතිවරණ කොමිසම බලාත්මක කිරීම, මැතිවරණයට වියදම් කරන මුදල්, මැතිවරණ වලට යන ආකාරයට යන මාධ්‍යවල ප්‍රචාරණය මෙන්න මේවා සම්බන්ධයෙන් පැහැදිලි නිශ්චිත ප්‍රතිපත්තිමත කටයුතු කළ යුතු වෙනවා. එම මැතිවරණයේදී ඕනම කෙනෙකුට තමන්ගේ දරණ දේශපාලන මතය හා පරමාදර්ශය ඉදිරිපත් කළා මැතිවරණ තරඟ කිරීමේ අවස්ථාව ලබා දීම තමයි අපේ වගකීම වෙන්නේ. ඒක අලුත් මේ රටේ නැවුම් අත්දැකීමක් බවට පරිවර්තනය වෙයි කියලා අපි විශ්වාස කරනවා. ඒ නිසා මැතිවරණයකින් කෙලවර වන මේ ක්‍රියාවලිය නිශ්චිතව කලබල වලින් තොරව ඉදිරියට ගෙන යාමේ වගකීම අනිවාර්යයෙන්ම මේ පාර්ලිමේන්තුවේ ඒ වගේම ලබන 20 වෙනිදා හෝ ආසන්න දිනයකදී තේරිපත් වෙන ජනාධිපතිවරයා ප්‍රමුඛ ආණ්ඩුවේ වගකීම වෙනවා. ඉතින් අපේ යෝජනාව ඉතාම පැහැදිලි, අපක්ෂපාතී ඒ වගේම නියම බාරකාර ජනාධිපතිවරයෙක් විධායක බලය පාවිච්චි කරලා බලයෙන් උම්මත්තක වෙලා තමන්ගේ පක්ෂයේ පවුල කණ්ඩායම කල්ලිය දිනවන කෙනෙක් නෙවෙයි රටට අවශ්‍ය.
ඒ සඳහා සම්මුතිය පාර්ලිමේන්තුවේ අවශ්‍යයි. ඒ වගේම සර්වපාක්ෂික ආණ්ඩුව අවශ්‍යයි. ඒ සර්වපාක්ෂික ආණ්ඩුවේ අර ගුණාංග ටික අපිට අවශ්‍යයි. ඒ වගේම මේ රට ගෙනියන අවම ආර්ථික වැඩපිළිවෙල මූල්‍ය අරමුදලට යනවද නැද්ද සහ මූල්‍ය අරමුදල එක්ක මොනවද කරන්න කියන කාරණා ගැන වැඩසටහන අවශ්‍යයි. ඒ වගේම මැතිවරණ ප්‍රතිසංස්කරණ වලින් පස්සේ මැතිවරණය පවත්වීම සඳහා අවශ්‍ය වටපිටාව ගොඩනැගීම අවශ්‍යයි. ඒ වගේම මේ වර්තමාන තත්ත්වයේ යටතේ ඉදිරි කාලයේදී විදුලි බල අර්බුදය, එමන් නැත්නම් තෙල් අර්බුදය, එමන් නැත්නම් ගෑස් අර්බුදය තවත් ඇතැම් විට උග්‍ර වෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම මූල්‍ය ශේෂ්ත්‍රයේ විශේෂයෙන් බැංකු ශේෂ්ත්‍රයේ බොහොම බරපතල තත්ත්වයන් ඇති වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා මේ මහ බැංකු අධිපතිතුමා ඇතුළු පිරිස් වලින් ලබා දෙන වෘත්තීය උපදේශයන් මත කටයුතු කිරීම රටට මේ අවස්ථාවේ අතිශයින්ම ප්‍රයෝජනවත්. ඒ සඳහා අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකාවේ ප්‍රධාන බැංකුව, ඒ කියන්නේ ලංකා බැංකුව, මහජන බැංකුව හා ජාතික ඉතිරි කිරීමේ බැංකුව, ඒ වගේම කාන්තේ නීතිගත සංස්ථාව, ලංකා විදුලි බල මණ්ඩලය, ජල සම්පාදන මණ්ඩලය, ගෑස් සමාගම හා රක්ෂණ සමාගම, ජල සම්පාදන මණ්ඩලය සහ ප්‍රවාහන සේවාවන් මේ දේශපාලන බද්බැලයින්ගෙන් මුදාගෙන වෘත්තීය පිරිසක් අතට නව ආණ්ඩුවේ පත්විය යුතුමයි. නැත්තම් මේ දේශපාලන බද්බැලයොත් එක්ක මේක කරන්න බෑ. මොකද අපි දැක්කා පහුගිය දවස්වලත් මේ අන්තිම මොහොතෙත් කනිජ තෙල් ගෙන්වීමේදී, ගෑස් ගෙන්වීමේදී නැවතත් මූල්‍ය වංචා සිදු කරන්නට යන ප්‍රවණතාවය අපට පේනවා. විශේෂයෙන්ම ඔය කනිජ තෙල් මිල අද ඩොලර් 100ට වඩා අඩු වෙලා තියෙනවා. ඩොලර් 100ට අඩුයි දැන් තෙල් බැරලේ. හැබැයි ලංකාවට ගේන්න ගියාම දැන් අර පාරිතෝෂිකයේ එහෙම නැත්තම් ප්‍රීමියම් එක බැරලේට ඩොලර් 50 වුණත් කමක් නැහැ කියන මට්ටමටපත් වෙලා තිනවා. මේක කිසිසේත් පිළිගන්න පුළුවන් දෙයක් නෙවෙයි. මේක ඩොලර් 3.5 අතර තමයි වැඩියෙන්ම තිබිලා තියෙන්නේ. දැන් මේවා පිටිපස්සේ කවුද ඉන්නේ කියලා අපිට පැහැදිලි. ඒ වගේම රුසියාවෙන් තෙල් ගේනවා. රුසියාවෙන් තෙල් ගේන්නේ අවුරුද්ද ගන්න රුසියාවේ තෙල් බැරලය බ්‍රෙන්ට් බැරලේට වඩා ඩොලර් 35ක් අඩුයි. හැබැයි අපිට දෙන්නේ බ්‍රෙන්ට් ගානට. ඉතින් මේ වගේ මේ අස්සේ සිදුවෙන ක්‍රියාවලියන්ට මේව නවත්තන්න නම් වෘත්තීය පිරිසක් අතට මේ රාජ්‍ය ආයතන පත්විය යුතුමයි. එතකොට තමයි ජනතාවට යම්කිසි සහනයක් හරි ලබා දෙන්න මේ තියෙන සීමා සහිත ඩොලර් වලින් හැකියාව ලැබෙන්නේ. එවැනි ආණ්ඩුවක් ඇති වුණොත් ලෝකයේ රාජ්‍ය වලින් ඒ වගේම විදේශගත ශ්‍රී ලාංකිකයන් ඇතුළු බොහෝ දෙනෙක්ගේ සහාය ශක්තිය ලැබීමට ඉඩ තියෙනවා ලංකාවට එවැනි වෘත්තීය පිරිසක් මේවා පාලනය කරනවා. ඉතින් මෙන්න මේ ආකාරයේ වැඩපිළිවෙලක් හා ව්‍යුහයක් එක්ක රට ඉදිරියට යනවා මිස හිතුවක්කාරී විදිහට මේක Tamanට බලය තහවුරු කරන්න, Tamanට පදවිතානාන්තර ලබා ගන්නට දරණ උත්සාහයක් හැටියට සිතන හැම කෙනාටම කියන්න තියෙන්නේ මේවා නිසියාකාරයට කළමනාකරණය නොකළොත් ආයේ මාසෙකින් දෙකකින් මේ ජන රැල්ල ආයි එනවා. මේ ජන රැල්ල ආයි ඇවිල්ලා ඔය තියෙන අයව බිමෙන්ම අතු ගාලා දානවා. අර අප්‍රේල් 9 පටන් ගත්තා, මැයි 9 එක සිදුවීමක් වුණා, ජුනි 9 තව සිදුවීමක් වුණා, ජුලි 9 තව සිදුවීමක් වුණා. ඒක අගෝස්තු මාසෙත් වෙන්න පුළුවන්, සැප්තැම්බර් මාසෙත් වෙන්න පුළුවන්, අකණ්ඩවම වෙන්න පුළුවන්. ඒ නිසා කරුණාකරලා ජනතාව අවතක්සේරු කරන්නත් එපා. මේ මහජනයාට තුවක්කු එල්ල කරලා මේක කරන්න පුළුවන් කියන මුලාවෙන් ඉවත් වෙන්න කියන එකත් බොහොම පැහැදිලිව අපි ප්‍රකාශ කරනවා. ඒ අනුව රට ස්ථාවර කිරීමේ වගකීම දැන් නායකයින්ට පැවරෙනවා. විශේෂයෙන්ම අරගල බීමත් එක්ක අරගල බීමේ ඉන්න ප්‍රබුද්ධ කණ්ඩායම් එක්ක, වෘත්තීය කණ්ඩායම් එක්ක, සාමාන්‍ය ජනතාවත් එක්ක, සමාජ ක්‍රියාකාරිකයන් එක්ක හොඳ සංවාදයක් එක්ක මේ කටයුත්ත ඉදිරියට ගෙන යාමේ වගකීමට අපිත් උර දෙනවා කියන එක මේ අවස්ථාවේ බොහොම පැහැදිලිව ප්‍රකාශ කරනවා. මම 43 සේනාංකය වෙනුවෙන් අපේ අද සිට ආරම්භන නව කාල පරිච්ඡේදය තුළ නීතිය සහ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව පිළිබඳව 43 සේනාංකයේ ස්ථාවරය ප්‍රකාශ කරන්නට කැමැති. විශේෂයෙන්ම ආරම්භයේදීම කිය යුතුයි ලංකාවේ අද උදෑසන වෙනකොට සිදුවෙච්ච නිල වශයෙන් ප්‍රකාශයට පත් කරනු ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ජනාධිපති ධූරයෙන් ඉවත්වීම අපි සලකන්නේ අපේ නායක චම්පික රණවක මහත්මයාත් පරණවිතාර මහතාත් කිව්වා වගේම ඓතිහාසික සිදුවීමක් කියලා. ඒ ඓතිහාසික සිදුවීම තියෙන සුවිශේෂීත්වය තමයි
1789 ප්‍රංශ විප්ලවය සිදු වෙලා ඒ අවසාන වුණේ 16 වෙනි ලුවි රජුරෝ ගිලටීනයට යටත් කරලා බෙල්ල කපලා. නමුත් ලංකාවේ ජනතාව එවැනි ම්ලේච්ඡ විප්ලවයකට කටයුතු කරේ නැහැ. ගෝඨාභය රාජපක්ෂට රටින් රටට පැනලා යන්නට තරම් වූ ජනතා බලයක් ගොඩ නැගුණා. එය මාසිකව සිදු වෙලා අවසානයේ අපි අත්විඳා. ඒ නිසා අපි විශේෂයෙන්ම මේ අරගලයට අත දුන්න කණ්ඩායමක් හැටියට අපි ගෝල්ෆේස් අරගලයේ ඉන්න නිර්පාක්ෂික අරගලකරුවන් දින 97ක් මේ අරගලය අකණ්ඩව ගෙනිච්චා. ඒ වගේ මේ අරගලකරුවන්ගේ ඉල්ලීම මත ලංකාවේ විශාල කුදුමහත් ජනතාවක් මේ හැම අරගලයකටම සහභාගී වුණා. කොළඹට පැමිණ සහ පිටපළාත්වල. ඒ නිසා අපි රටක් හැටියට අවාසනාවන්ත සිද්ධි දාමයක නිරත වෙමින් නිග්ම වෙමින් සිටියත් අපි ආඩම්බර වෙන්න ඕන අපි ජනතා විප්ලවයක් කරපු රටක් හැටියට. දැන් අපේ නායක චම්පික රණවක මහත්මයා කිව්වා වගේම මේ අරගලයෙන් පාඩම් ඉගෙන ගන්න බවක් අපේ දේශපාලන සමාජය පෙන්눔 කරන්නේ නැහැ. තවදුරටත් ගෝඨාභය රාජපක්ෂලා තවදුරටත් පොහොට්ටු දේශපාලනය ලාංකීය දේශපාලනයට උචිත නෑ කියලා මේ අරගලයෙන් දෙන පාඩම දිහා අහක බලාගෙන සිටීමේ ප්‍රවණතාවයක් තියෙනවා. ඒ නිසා අපි 43 සේනාංකයේ හැටියට මේ අභිනවයෙන් වැඩ බාර ගන්නට නියමිත විවිධ කණ්ඩායම් වලට නැවත නැවතත් මතක් කරලා දෙනවා මේ නීතියේ රාමුව, නීතියේ ආධිපත්‍ය, නීතියේ බලය යටතේ කටයුතු කිරීමේ වැදගත්කම. ඒ නිසා අපි ඔබට අපි මහජනතාවට කියනවා අද දේශපාලන සමාජයේ බොහෝ විට සංකල්ප ඉදිරිපත් කරනවා. ඒ සංකල්ප ඇතුලේ තියෙන හරය, ඒ සංකල්ප ඇතුලේ තියෙන වැඩපිළිවෙල අවධාරණය නොකොට. ඒ නිසා බොහෝ වෙලාවට කතා සාප්පු වලට පමණක් අපේ දේශපාලනය සීමා වෙනවා. මේ අරගලය රාජපක්ෂවරුන්ට විතරක් නෙවෙයි මේ කතා සාප්පු කරන රංගනයේ දෙන දේශපාලනයටත් මේ ජනතාව රතු එලි දක්වලා තියෙනවා කියලා අපි මතක් කරනවා. අන්න ඒ අර්ථයෙන් අපි කතා කරනකොට මේ නීතිමය රාමුව ගැන අපි පළවෙනුවම කැමති අද 40 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 40 වන වගන්තිය යටතේ తాවකාලික වැඩ බලන ජනාධිපතිවරයා හැටියට තව නොබෝ වේලාවකින් දිවුරුම් දෙන රනිල් වික්‍රමසිංහ මහත්මයාටත් ඒ වගේම 20 වෙනිදා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 40 වන වගන්තිය යටතේ පාර්ලිමේන්තුවේ මහජන නියෝජිතයන්ගේ ඡන්දයෙන් තේරීපත්වන අනාගත ජනාධිපතිවරයාටත් කියන්න ඔබ පත්වෙන්නේ මේ රටේ බාරකරුවෙක් හැටියටයි. බාරකාර ජනාධිපතිවරයෙක් හැටියටයි. ඒ බාරකාර ජනාධිපතිවරයා සම්පූර්ණයෙන්ම මහජන ඡන්දයෙන් තේරීපත් වෙන ජනතාවගේ ඡන්දයෙන් තේරීපත් වෙන ජනාධිපතිවරයෙක් නෙවෙයි. ඔහුට තියෙන්නේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ තේරීපත් වීමේ ඉතිරි කාලේ මේ රට වැඩ බලන්න. එතකොට එම ජනාධිපතිවරයාගේ වගකීම් අතරට අපි 43 සේනාංකයේ හැටියට කියනවා අවධාරණය කළ යුතු කරුණු දෙකක්. එකක් තමයි 1978 ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ තිබෙන විධායක බලතල එලෙසම භාවිතා කිරීමට ඔබට හැකියාවක් නැහැ. ඔබ ජනතාවට යම් ප්‍රතිඥාවක් දිය යුතුයි. ඒ 78 ව්‍යවස්ථාවේ තියෙන විධායක බලතල එලෙසම පාවිච්චි නොකරන බවට. දෙවැනි කරුණ තමයි ගෝඨාභය රාජපක්ෂ මහත්මයා 20 වෙනි සංශෝධනය යටතේ තමන් 78 අභිමවා යන ව්‍යවස්ථාපිත රජෙක් බවට පත් කරගෙන තිබුණා. කිසිසේත්ම මේ වැඩ බලන ජනාධිපතිවරයාට 20 වෙනි සංශෝධනයේ බලතල අද සිට භාවිතා කළ නොහැකි, එසේ භාවිතා නොකරන බවට ප්‍රතිඥාවක් ලබා දිය යුතු තියෙනවා. දැන් මොනවද මේ ව්‍යවස්ථාපිත
රජෙක් තනන බලතල පිළිබඳව සමාජයේ අනේකවත් කතිකාවක් ඇති වෙලා තියෙනවා. ඒ නිසා තමයි 22 වන සංශෝධනය ගෙන එන්නට මහජන පීඩනයක් ඇති වුණේ. නමුත් ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ කල්ක්‍රියාව නිසා 22 වෙනි සංශෝධනය ප්‍රශස්ත මට්ටමින් ගෙන ඒමට අපිට හැකියාවක් ලැබුණේ නැහැ. නමුත් අපි සංවිධානයක් හැටියට ඒ 22කටත් ඒ සහයෝගය දුන්නේ ඒ තරමට හෝ ජනාධිපතිවරයාගේ බලතල අඩු කිරීමයි අවශ්‍යයි කියන පදනමින්. නමුත් අද ගෝඨාභය රාජපක්ෂ මහත්මයා පලා යෑමෙන් පස්සේ අද ඇති වෙලා තියෙන මේ තත්ත්වය තුළ අපි සමාජයට සහ විශේෂයෙන්ම පාර්ලිමේන්තුවට සහ අභිනව භාරකාර ජනාධිපතිවරයාට බල කර සිටිනවා 22 වෙනි සංශෝධනය ප්‍රශස්ත මට්ටමින් ගොඩනැගීම නැවත කළ යුතුයි. මේ ගෙන ආපු ගැසට් පත්‍රයේ තියෙන 22 වෙනි සංශෝධනය කුණු කෝඩයට විසි කරන්න කියලා. මේ 22 වෙනි සංශෝධනය අවශ්‍ය නැහැ. අලුත් 22 වෙනි සංශෝධනයක් ගෙන එන්න ඕන. ඒ තුල විශේෂයෙන්ම පාර්ලිමේන්තු කැබිනට්ටුව පත් කිරීම, ඒ වගේම පාර්ලිමේන්තුව විසිරුවා හැරීම, ඒ වගේම දූෂණය මැඩලීම සම්බන්ධයෙන් ප්‍රතිපාදන, විගණකාධිපතිවරයාගේ ප්‍රතිපාදන, ඊළඟට මේ අන්තර්ග්‍රාහී ආර්ථික තීන්දුව తీරන ගැනීම පිළිබඳව කරුණු ජනමත විචාරණයකට තුඩු නොවන සියලුම ආකාරයේ ප්‍රජාතන්ත්‍රීයකරණය කිරීමේ සංශෝධන 22කට ඇතුල් කළ යුතුයි. ඒ සඳහා කැප වෙන්නේ කියලා අපි පාර්ලිමේන්තුවේ മന്ത്രിවරු කියනවා. ආයිත් මේක ඩීල් එකකට යට කරන්න එපා කියලා අපි කියනවා. එක ප්‍රකාශයක් අපි නීතිය හා නීති ආධිපත්‍ය පැත්තෙන් ගත්තා. දෙවැනි කාරණේ තමයි අපි විශ්වාස කරන විදියට මේ අරගලය සහ අරගලයට හේතු වුණු කරුණු දිහා බැලුවම ඇත්ත වශයෙන්ම අද රාජ්‍යයක් හැටියට ශ්‍රී ලංකා ජාතික රාජ්‍යයේ සුජාතභාවය කඩා වැටිලා තියෙනවා. ඒ සුජාතභාවය කඩා වැටීමට හේතු වෙලා තියෙන්නේ හිටපු ජනාධිපතිවරයාගේ කාර්යභාරය සහ පොහොට්ටුවේ දේශපාලනය. ඒ නිසා ජනතාව විශ්වාස කරන්නේ නැහැ තමන්ගේ පාලකයන් පිළිබඳව. ඒක බරපතල තත්ත්වයක් ප්‍රජාතන්ත්‍රවාදී සමාජයක. ඒ නිසා තමයි අපි කියන්නේ නැවත ගිලිහුණු සුජාතභාවය නැවත ඇති කරන්නේ කියලා. ඒ ඇති කළ හැකි එකම ක්‍රමය තමයි අපි දිගින් දිගටම යෝජනා කරපු මේ සර්වපාක්ෂික අන්තර්කාලීන ආණ්ඩුව. හැබැයි මේ රජයයි මේ ලංකාවේ පාර්ලිමේන්තුවයි දිගින් දිගටම වර්ධවා වටහාගෙන ඉන්නවා සර්වපාක්ෂික ආණ්ඩුව කියන්නේ සර්වපාක්ෂික කැබිනට්ටුවක් කියලා. දැන් අද සිදු වෙමින් තියෙන එකයි. අද පැහැදිලිව රනිල් වික්‍රමසිංහ මහත්මයා වැඩ බලන తాවකාලික ජනාධිපතිවරයා වෙනවා 40 වෙනි වගන්තිය යටතේ. ඒ වගන්තිය යටතේ වෙනකොට ඔහු කියනවා අගමැති කෙනෙක් පත් කරලා දෙන්න කියලා. අගමැති කෙනෙක් පත් කිරීම සිදුවේ යුත්තේ සමස්ත පාර්ලිමේන්තුවේ එකඟත්වය තුල. එහෙම නැත්නම් පවතින පාර්ලිමේන්තුව අපි කියන කමිටු ක්‍රමය ගොඩ නගලා ඉවර වෙලායි අගමැති කරන්න ඕන. එහෙම නැතුව තා කෙනෙක් පැරෂූට් කිරීම රනිල් වික්‍රමසිංහ මහත්තයා ආපු වගේ තව පැරෂූට් එකකින් අගමැති කෙනෙක් ගෙනීම මේ සුජාතභාවය නැවත ගොඩ නගන්නට හේතු වෙන්නේ නැහැ. ඒ නිසා අපි නැවතත් කියනවා මේ සුජාතභාවය ඇති කිරීමට තියෙන ප්‍රධානම අවශ්‍යතාවය විධායක කමිටු ක්‍රමය පාර්ලිමේන්තුවට ගෙනල්ලා ඒ විධායක කමිටු වල සභාපතිවරු පත් කරලා ඒ සභාපතිවරුන් අමාත්‍ය මණ්ඩල වගකීම ජනාධිපතිවරෙන් දීලා ඔවුන් අතරින් අගමැතිවරයෙක් පත් කරගෙන ඒ අගමැතිවරයාත් එක්ක නායකත්ව මණ්ඩලයක් හෝ අර චම්පිකරණෝක මහත්මයා කිව්වා වගේ ජනතා මණ්ඩපයක් සකස් කරලා ඒ ජනතා මණ්ඩපයට අරගලයට එහෙම නැත්නම් වෘත්තිකයන් නැවතත් අතුල් කරගැනීමේ ක්‍රියාවලියකින් තමයි මේ සුජාතභාවය ඇති කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපි කියන්නම් මේපත් කරන ආණ්ඩුවටත් මාස 2කට වැඩි කාලයක් යන්න හම්බෙන්නේ නැහැ. පවතින ආර්ථික අර්බුදයේ හින්දා. ඒ නිසා දේශපාලන සමාජය ඊට වැදගත් වෙනවා මේ සම්බන්ධයෙන් කටයුතු කරන්න. අවසාන වශයෙන් අපි කියනවා ওই 22 වෙනි සංශෝධනය තුළ ගේනකොට අපි දන්නවා අවුරුද්දකින් හෝ අවුරුදු එකහමාරකින් මැතිවරණයක් තියෙන වෙනවා. ඒ මැතිවරණයේදී හැකිනම්
මේ විකෘති වූ ඡන්ද ක්‍රමය වෙනස් කරන්න ඡන්ද කොමිසම නැවතත් ස්වාධීන තත්ත්වයට ගේන්න ඒ වගේම වත්කම් ප්‍රකාශනයන් මේ දූෂණයට තුඩු දෙන්න නීතිය වෙනස් කරන්න ඒ වගේම මැතිවරණ ප්‍රචාරණයට යන වියදම් සීමා කිරීම සඳහා අලුත් නීති ගේන්න මෙන්න මේ වගේ කරුණු අපිට අත්‍යවශ්‍ය වෙනවා. එතකොට අත්‍යවශ්‍ය කරුණු වෙලා තියෙන්නේ නැවත නැවතත් අපි කියන්නේ මේ වැඩ බලන తాවකාලික ජනාධිපති හැටියට පත් වෙන රනිල් වික්‍රමසිංහට ඔහුට දින නියම වෙන්නේ 20 වෙනිදා වෙනකම්. ඒ 20 වෙනිදායින් පස්සේ පත් වෙන්නේ වැඩ බලන ජනාධිපතිවරයෙක්. ඔහු කිසි ලෙසකත් දැනට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ තියෙන විධායක බලතල පූර්ණ වශයෙන් භුක්ති විඳීමට අපි ඉඩ නොදිය යුතුයි. ඒ වගේම ඒ පත්වන ජනාධිපතිවරයා දේශපාලන පාර්ලිමේන්තුව සමග හෝ දේශපාලන සමාජය සමග ජනතාව සමග සම්මුතියකට එළඹිය යුතුයි. දේශපාලන සම්මුතියකට එළඹිය යුතුයි. තමන් මේ බලතල භාවිත කරන්නේ නැහැ කියලා. එය අර චම්පික රණවක මහත්මයා සඳහන් කර අනෙකුත් නිර්ණායක වලට අමතරව සිදුවිය යුතු දෙයක්. නීතිය පැත්තෙන්. අනෙකුත් නිර්ණායක හැටියට කිව්වේ මේ අවුරුදු එකහමාර බල දේශපාලනික දෘෂ්ටියකින් යුතුව රට පාලනය නොකර යුතුයි. තමන්ගේ පක්ෂය ගොඩනගන්න නෙවෙයි මේ අවුරුදු එකහමාර දෙන්නේ. තමන්ගේ ඥාතීන් ගොඩනගන්න නෙවෙයි මේ අවුරුදු එකහමාර දෙන්නේ. මේ තමන්ගේ හිතවතුන්ට ගජමිතුරන්ට හම්බ කරන්න නෙවෙයි මේ අවුරුදු එකහමාර දෙන්නේ. ඉතින් ඒ නිසා අපි ඉල්ලා හිටිනවා. දැන් ලෝකයේ ඉතිහාසයේ සනිටුහන් වෙන ප්‍රජාතන්ත්‍රවාදී විප්ලවයක් සිදු වෙලා තියෙන මේ මොහොතේ අපේ ජනතාවත් පාලකයන් දේශපාලඥයන් මේ මොහොත තවදුරටත් ප්‍රජාතන්ත්‍රවාදී රටක් අවකාශයක් ගොඩනැගීම සඳහා පෙරට එන්න කියලා එසේ නොවුනොත් අපි මුහුණ දෙමින් තියෙන ආර්ථික අර්බුදය හමුවේ තව බරපතල අගාධයකට අපි යනවා. ඒ නිසා තවත් මාස දෙකේ ආණ්ඩුවක් නොවි යම් කාලයක් මේ දේශපාලන ස්ථාවරත්වය ගැනීමට ඉඩ දෙන්නේ කියලා අපි ඉල්ලා හිටිනවා. බොහොම ස්තුතියි. ඉවරයි ඔබතුමා කරට ගත්තා නම් වැඩි. මෙහෙම වෙන්න ඕනේ මේ ජනාධිපතිවරයා මෙහෙම වෙන්න ඕනේ මෙහෙම වෙන්න ඕනේ මේ නිර්ණායක ඔක්කොක් තියෙනෝනේ. වැඩි කරට ගත්තා නම් වැඩි ඉවරයි. අපි මෙහෙමයි දැන් මේ ජනාධිපති ධූරය සම්බන්ධයෙන් අපේ අදහස ඉතා සරලයි. සම්ප්‍රදායික අර්ථයෙන් පාලකයෙක් නොවි භාරකාරයෙක් විය යුතුයි කියන එක තමයි අපේ අදහස. පාර්ලිමේන්තුවේ ඒ සඳහා 113ක බලයක් අවශ්‍යයි. ඒක තමයි තියෙන්නේ. ඉතින් ඒ පිළිබඳව පාර්ලිමේන්තුවේ ඉදිරි කාලයේදී සාකච්ඡාවක් ඇති වෙයි. ඒ සාකච්ඡාව ඇතුලේ අපේ මේ අදහස ගෙනියන්න අපි කැප වෙනවා. ඒ සාකච්ඡාවල ප්‍රතිඵල මත තමයි අපි ක්‍රියා කරන්නේ. එහෙම නැතුව මේක මේ අපට ලැබිය යුතුයි අපි කරලා පෙන්නන්නම් අපේ කණ්ඩායම දිනවන්නම් කියන වගේ අදහසක් අපි නැහැ. අපි හිතන විදිහට මේ අවම තත්ත්වයන් වලට එකඟ වෙන ඕනෑම කෙනෙකුට අපේ සහයෝගය ලැබෙනවා. ඒ වගේම ඒගොල්ලොත් එක්ක ඇති වෙන ඕනෑම සම්මුතියක් තුල ඕනෑම වක්කීමක් දරාගෙන ඉදිරියට යන්න අපි කටයුතු කරනවා. දැන් මේ පෞද්ගලික දවස් කිහිපය තුළ මේ සෝෂල් මීඩියා වල ගියා ඔබතුමායි රනිල් වික්‍රමසිංහ මහත්මයා ඉන්න පින්තූර අත දෙනේම මල් පොකේද මම දන්නවා මාල් කරගන්නේ මොකක්ද එහෙම පරණ පින්තූර. ඔව් පරණ පින්තූර එහෙම ෂෙයා වුණා එකෙන් අලුත් වෙලා නැවුම් බවක් තියෙනවද මොකක් හරි? නෑ එහෙම තත්ත්වයක් නෑ. අපි හිතන්නේ රනිල් වික්‍රමසිංහ මහත්මයාටත් අපි අර කලින් කියපු තත්ත්වය තමයි වළංගු. එතුමා දැනට වැඩ බලන ජනාධිපති අපිට ඒ නිසා එතුමට යම් දේවල් කියන්න බෑ. නමුත් 20 වෙනිදා හෝ ඊට ආසන්න දිනයකදී ස්ථිරසාරව පත්වෙන ජනාධිපතිවරයා පාලකයෙක් නොවි බාරකාරයෙක් බවට පත් වෙන්න කියන එක තමයි අපි කියන්නේ. අපි දන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයා තරඟ කරනවද නැද්ද කියලා ඒකට. එතුමාට පුළුවන් නේ? එතුමාටත් පුළුවන් තරඟ කරන්න. ඒකේ අවස්ථාව ලැබෙන්න පුළුවන් සාමාන්‍යයෙන්. ඔව් දැන් ඒක සුළු දෙයක් තියෙන්නේ මේ മന്ത്രിවරයාගේ කැමැත්ත ලිඛිතව ලබා දුන්නාම පාර්ලිමේන්තු മന്ത്രിවරයෙකුට ඔහුගේ නම යෝජනා කරන්න පුළුවන්. ඒ කැමැත්ත ලිඛිතව කතානායකට දෙන්න ඕන. ඊට පස්සේ තමයි ඒ නම් ටික අරගෙන සම්ප්‍රදායික විදිහට අපි ජනාධිපති වර්ණයකදී කරනවා වගේම ඡන්ද කොලයක් හදලා පත්‍රිකාවක් ඒ පත්‍රිකාවේ රහස් ඡන්දය. හැබැයි අර මනාප 1 2 3 කියලා දාන්න පුළුවන්. දැන් සමහර බොහෝ විට ප්‍රවණතාවය වැඩි වෙන්න පුළුවන් සමහරකට රනිල් වික්‍රමසිංහ මහත්තයා නැවතත් පිළිවෙලින් පොත් ජනපෙරමුණ කණ්ඩායමකින් එහෙම ඒක තාම අපිට එහෙම ආරංචියක් නැහැ. පළවෙනි එක එතුමා තරඟ කරනවා කියලා තාම කියලා නැහැ.
දෙක ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ අපේක්ෂකෙක් දාන්නේ නැහැ කියලා විතරයි කියලා තියෙන්නේ. උන් කාටද කියලා නැහැ. එහෙම තාම කවුරුවත් ප්‍රකාශ කළා නැහැ. දැන්ට ප්‍රකාශයක් කළා තියෙන්නේ සජිත් ප්‍රේමදාස මහත්මයා පමණයි. දැන් අපි ඊයේ දකිනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ SLP එක යනවා අනුකුමාර දිසානායක මහත්මයා ඇතුළු AVP එක හම්බ වෙනවා. මොකක් හරි වෙන ගමනක් සූදානම් වෙනවද කියලා තියෙන පොඩි එහෙම හැඟීමකුත් එනවා. නෑ ඒක හොඳයිනේ. මේ එක එක්කෙනාගේ මූණ බලන්නේ නැතුව යටින් කුමන්ත්‍රණ කරන්නේ නැතුව ජනතා විමුක්ති පෙරමුණ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය 43 සජබේ UMP දෙමළ සන්ධානය මේවා ඔක්කොම විවෘතව මේ රටේ ප්‍රශ්නේ සාකච්ඡා කරන මට්ටමට පැමිණීම ඉතා හොඳයිනේ සුබදායිනේ. ඒගොල්ලෝනේ අවසාන වශයෙන් පාර්ලිමේන්තුවේ ඉන්නේ. ඒ නිසා ඒ හැමෝම යම් රාමුවකට දැන් එකඟ විය යුතු අවස්ථාව කාලය එළඹිලා තියෙන එක හොඳ සුබදායි ප්‍රවෘත්තියක්. එහෙම ගිහිල්ලා සාකච්ඡා කරන එක අපිත් සාකච්ඡා කළා. ඒ දෙකොල්ලෝ එක්කම. ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට නැවත ලංකාවට ඒවි සුදුසු වාතාවරණයක් තියෙනවද මේ මොහොතේ? ඒක ඉතින් එතුමා තීරණය කරන්න ඕනේ සුදුසු වාතාවරණයක් නැති හින්දානේ ගුවන් හමුදා යානයකින් පැනලා ගියේ. ඒ කියන්නේ බේරෙන්නවා ඉඩක් දෙන්නේ නැද්ද ආවොත් එහෙම කියලා මම අහන්නේ. වැරදිලාද ඔබතුමාලා අතේ බලය තිබුණොත් වැරදිලා නෑ එතුමාට මේ රටේ දැන් පුරවැසියෙක්නේ එතුමා. එහෙම කියනවනේ ඇමරිකන් පුරවැසිකම අයින් කළාය කියලා. ඉතින් එතුමාට මේ රටේ ඇවිල්ලා එතුමා හිතන දවසක ජීවත් වෙන්න පුළුවන්. හැබැයි ජනාධිපති ධූරේ නැවත දරන්න බෑ. නෑ. සාමාන්‍ය ජීවිතයක් ඉතින් ඒ දිවිපේතක් ගත කිරීම එතුමාගේ තීරණයක් ඒක. ලංකාවේ පුරවැසියෙක්නේ. ඒක එතුමාගේ තීරණයක්. අයිතිය තියෙනවා. තියෙනවා එතුමාට තියෙනවනේ අයිතිය. ඔය මෙහි තියෙන මේ නිවසේ මිරිහාන නිවසේ හෝ වෙනත් තැනක මැදමුලනේ හෝ කොහේ හරි තැනක ජීවත් වෙන්න එතුමාට අයිතිය තියෙනවා. ඒ අයිතියට අපි ගරු කරන්න බෑ. ඔබතුමා යෝජනා කරන වැඩ පිළිවෙල දැන් මේ අවුරුදු දෙකමාරෙම යන්නද කියන්නේ නැත්නම් මේ දැන් අතරම විකෘති පාර්ලිමේන්තුව කියන්නේ ජනතාවගේ කැමැත්ත නෙවෙයි දැන් තියෙන්නේ. ඒගොල්ලෝ දෙන්නේ ගත්තට. එතකොට දැන් මේක මේ දෙකමාරම ඔය විකෘති විදිහටම යන්න මෙහෙමයි 20 වෙනිදා හෝ ආසන්න දිනයකදී පත් වෙන ජනාධිපතිවරයා අවුරුදු දෙකමාරම ඉන්නවා. නමුත් පත් වෙන ආණ්ඩුව ඒ සර්වපාක්ෂික ආණ්ඩුව ඒක අවුරුදු දෙකමාරම ඉන්නවද අවුරුද්දද ඉන්නේ මාස 6ද ඉන්නේ කියන එක ඒ අය ඉදිරිපත් කරන වැඩපිළිවෙල හා ඔවුන් මැතිවරණයට අලුත් මැතිවරණයක් ඔබ කියන එක හරි අලුත් මැතිවරණයක් පැවැත්විය යුතුයි. මේ මැතිවරණය පවත්වන දිනය ගැන ඔවුන්ගේ වැඩපිළිවෙල තුල තමයි ඒක තීරණය වෙ යුත්තේ. ඒක මාස 3න් වෙන්නත් පුළුවන් 6න් වෙන්නත් පුළුවන් අවුරුද්දෙන් වෙන්නත් පුළුවන් අවුරුදු දෙකමාරම වෙන්නත් පුළුවන්. නෑ ඒතර කාලය තීරණය වෙන්නේ මාස ගානේ නෙවෙයි. අපි මොනවද කරන්න යන ප්‍රතිසංස්කරණ කියලා. අනිවාර්යයෙන්ම මේ මැතිවරණ කොමිසම ස්වාධීන කරලා අධිකරණය ස්වාධීන කරලා පොලිසිය රාජ්‍ය සේවය ස්වාධීන කරලා මේ 22 වෙනි සංශෝධනයේ ප්‍රශස්ත මට්ටමින් සම්මත කරගන්න ඕනේ. ඊට කලින් පාර්ලිමේන්තුව විසිරවන්න බෑනේ. ඊළඟට යම් ආර්ථික ක්‍රියාවලියක අන්තර්ජාතික මූල්‍ය අරමුදලත් එක්ක කරන කටයුතු වල යම් එකඟතාවයකට එන්න පුළුවන්. එකක් අපි මතක තබා ගන්න ඕනේ. දැන් මේ සිදුවෙන අරගලත් එක්ක කැබිනට් මණ්ඩලය රැස් වෙන්නේ නැහැ. පාලනයක් නැහැ. මේ තත්වයේ තුල අත්‍යවශ්‍ය සේවාවන් වලට අවශ්‍ය කරන කැබිනට් තීන්දුව විධායක තීන්දුව නිලධාරීන්ට ලැබෙන්නේ නැහැ. ඒ වගේම මූල්‍ය ශේෂ්ත්‍රයේ ඇතුළු අනිකුත් තැන්වල දිනපතාම ගන්න ඕන තීරණ දිනපතාම අත්සන් කරන්න තියෙන ලියුම් අත්සන් වෙන්නේ නැහැ. රාජ්‍ය අකර්මණ්‍ය වෙලා රාජ්‍ය සම්පූර්ණයෙන්ම වසා දමපු තත්වයක් නේ දැන් තියෙන්නේ. ඒක වහාම අපි වෙනස් කරගත යුතුයි. මෙහෙමයි ඒකට නම් ඉඩ දීමකට බෑ. ඒ කියන්නේ ඒකට දැන් ඉඩ දීමට බෑ. සමහරු එහෙම උත්සාහ කරයි අනිවාර්යයෙන්ම ඔය රාජපක්ෂ පාලනයේත් ඉඳගෙන ඒවැයට ලේමස් නහර ඌරන් කාපු කට්ටිය ආයි ලෑස්ති වෙයි පරණ සෙල්ලමට. මොකද අපි දැක්ක මේ අන්තිම කාලෙත් මේ ගෑස් තෙල් ගෙන්නන ඒවයින් කොයි විදිහේ දේවල්ද සිද්ධ වුනේ කියලා. ඒ නිසා ඒකට ඉඩ දෙන්න බෑ. ඒ ගැන විවෘතව අපි කටයුතු කරනවා. වෘත්තීය නායකත්වයක් ඔය ප්‍රධාන ආයතන වලට බැංකු සහ බලශක්ති ශේෂ්ත්‍රයේ ආයතන වලට දැන් ලබා දිය යුතුයි.